ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ Google Chrome browser එක ඔයාලා කොච්චර පාවිච්චි කරනවද ඉන්ටර්නෙට් යන්න? ඒ කවදා හරි දැකලා තියෙනවද? මෙන්න මෙතන තියෙන new incognito tab කියන එක. ඒකෙන් වෙන්නේ මොනවද කියලා දන්නවද? මේ ඉන්කොග්නිටෝ ටැබ් කියන එකෙන් වෙන දේ සරලවම කියනවා නම් මේකෙදි වෙන්නේ ඔයා මේ ඉන්කොග්නිටෝ ටැබ් එක පාවිච්චි කරලා ඉන්ටර්නෙට් එකේ යම් දෙයක් සර්ච් කරනවා නම් මොන හරි දෙයක් හොයනවා නම් නැත්නම් Facebook එකට වගේ ලොග් වෙනවා නම් ඔයා ඒ සර්ච් කරන දේවල් Facebook එකේ සර්ච් කරන දේවල් Facebook එකේ ඔයා බලන දේවල් ඒ කිසිම දෙයක් Google Chrome browser එකේ සේව් වෙන්නේ නැහැ. ඒක තමයි මේ ඉන්කොග්නිටෝ ටැබ් කියන එක පාවිච්චි කරලා ඉන්ටර්නෙට් සර්ච් කරනකොට වෙන සරලම දේ. මේක ගැන තව ටිකක් පැහැදිලි කරනවා නම් මේ ටැබ් එක හරහා ඉන්ටර්නෙට් එක සර්ච් කරනකොට හිස්ටරි එක විතරක්ම නෙමෙයි. ඔයා සර්ච් කරන වෙබ්සයිට් වල ඔයා Facebook වගේ ලොග් වෙනවා නම් ඒ වගේ ඩේටාස් ලොගින් ඉන්ෆෝමේෂන් උත් මේ ටැබ් එක හරහා ඉන්ටර්නෙට් එක පාවිච්චි කරනකොට ඔයාගේ බ්‍රවුසර් එකට සේව් වෙන්නේ නැහැ. මේක ඇත්තටම ගොඩක් වැදගත්. ඔයාගේ නොවන මොබයිල් ෆෝන් එකකින් ලැප්ටොප් එකකින් ඔෆිස් එකක තියෙන තැනකින් නැත්නම් ඔයාගේ යාළුවෙක්ගේ මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරලා ඉන්ටර්නෙට් සර්ච් කරනවා නම් Facebook වගේ ලොග් වෙනවා නම් අන්න ඒ වෙලාවට මේ ඉන්කොග්නිටෝ ටැබ් එක පාවිච්චි කරන එක ගොඩක් වැදගත්. මොකද ඒ වෙලාවට ඔයා ඉන්ටර්නෙට් එකේ මොකක් හරි දෙයක් සර්ච් කළා නම් ඒ සර්ච් කරන දේවල් ඒ ඔයාගේ නොවන කියන්නේ වෙන මොකක් හරි මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරන ෆෝන් එකේ කම්පියුටරේ සේව් වෙන්නේ නැහැ. මං හිතන්නේ ඒක ඔයාලට ගොඩාක් වැදගත්. ඔයාලා තව දෙයක් මතක තියාගන්න ඕනේ. මේ ඉන්කොග්නිටෝ ටැබ් එක පාවිච්චි කරලා ඉන්ටර්නෙට් සර්ච් කරනකොට හිස්ටරිය සේව් වෙන්නේ නැත්තේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ හෝ කම්පියුටරේ පමණයි. මේකේ හිස්ටරිය ඔයාගේ ඉන්ටර්නෙට් ප්‍රොවයිඩර් ඉන්නේ. ඒ කියන්නේ ඔයා මොබිටෙල් ඩයලොග් කරහා ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා නම් ඒ කම්පැනි වල ඔයාගේ හිස්ටරිය සේව් වෙනවා. මේ හිස්ටරිය සේව් වෙන්නේ නැත්තේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ හෝ ඔයා පාවිච්චි කරන කම්පියුටර් එකේ විතරක් කියලා මතක තියාගන්න. ඉතින් මම හිතනවා ඔයාලා යම්කිසි දෙයක් දැනුමක් මේ වීඩියෝ එක හරහා ලබා ගන්න ඇති කියලා. තවත් අලුත් දේවල් ගැන ඔයාලා දැනගන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරන්න. like එකක් දාන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න. මම ඒවට උත්තර ලබා දෙන්නම්. ඉතින් සියලු දෙනාටම මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ඒ වගේම සුබ දවසක්.